2009 युद्ध दिन पे राजपक्ष हितं हिटिया मेरटे ऐतिहारे एगोलो कीलिवरला एनिसा युद्ध दिन पे युद्ध दिन पुमुआवें ओण देव ओणतरन देवल करण पुलवां कीला एनिसा तम मेक होरुणे मिनी मरुणे पारादीसिया बाट पत्तुने मेरटे दने मंकोल कण पटांगे एनिसा कले अतरमंग वच्चे केने बेरगत्त कीलिवरला ए बेरगत्त मिनिहटे कांताव दूषणे करण किसीम ऐतिहाने दें ये तम मे आर्थिक अर्बुदे गोडदाना मे महाबंकु हरद एगोल सीएट हत्या पड़ी करना सीएट हत्या पड़ी करना दें मेकड़ महाबैंक स्वाधीन करोनाइकी महाबैंक पी एन के पड़ी दलवास एक लक्ष असूद हकनो मुख ए स्पेशल उपाधिधारी की पड़ी की दजे मार वेडकरण राज्य सेवक रुपया दह दह वेडिकरण एक पंदा पंदा दिपार गड़दे महाबैंक कोहमद सीएट हत्या वेडिकर गण महाबैंक पड़िया सीट हत्या वेडिकर गरागोलो कर लीन मेरटे राज्य सेवक सीट हत्या पड़ी वेडिकर गण इतकोटे मेरटे दुखी जनता आवटमीन अद मिनसू दणिपत बल मिनसु मे बिल वेला बधु वेला नार वेला हिरेवेला इनकोटे मे वगे सीट हत्या वेडिकर गण को असाधारण इन सी महाबैंक अधिपत मट की मेक वहाम रिवर्स कर गण मेक रिवर्स कर गता अभी मेरटे दुखींदन जनता मे मे असाधारण क्रियावल विरुद्ध पिगस्तन लेनो येम रजे सेवक मकरण उब तुम लाट रुपये दादावे तुट दिखे गाणक वेडिकर लती है मे हेन गाण बधु वेडिकर लिवरवेला मे वगे तुट दिखा वेडिकर महारियान वद इतना दम पेनवे दुला मानसिक हते दम बल नणितना दम मेरटे मिनसुंट विधुल बिल गेवाण बेरव लक्ष दहाल वेल करंट कबलतीनो लमाइंट पाड़ कर विधियाने हरद विधुल बल मंडले मध्य प्रकाश कीनो करंट को कुपिले पाड़ कर पुलवाण्लु मोन तर नरम प्रकाश मेक मे पेन्नी मेक अमतिवर आगे इंदला आंडे इंदला एगोलंगे मानसिक मटमे तत्व एगोल जनता वगैन हितन विधिय पेनवा जनता वगैन अबमल रेणु मे हंगी मग धनी मगने मिरीकल हरी रीरी मांस उराबीला अपे वेडे करनी शातम अपी मे आंडूट मेरट कर सुधुसने मे आंडूट मेरट जनता पालने सुधुसने मे आंडूट मेरट जनता सहन लबादे ऊमना वक्ने मे आंडूट मेरट आर्थिक हदन ऊमना वक्ने दें बल दें उदाहरण घट ओण रटक राज्य आदाय बधु आदाय वितरकने मे दर रणिल विक्रमसिंह जनाधिपति वेरियागे राज्य आदायम होने एकम क्रमेतम बधु आदायम अबे ऋजु विदेश आयोजन गे ऊमणावकने अपनयन वेडिकर ऊमणावकने एवगे मैं फॉरेन रेमिटेंस सह संचारक कर्मांते अलुत वेलंद पोलवाल विवृत कर लहर आदायम वेडिकर ऊमणावकने दें उदाहरण विधियट दें तेपोल रबर अपनयन एन्ने और दर डॉलर मिलियन दास तुनसी एन्ने अब रणसिंह प्रेमदास अपनयन वेडिकर हंगलूम वलिन दलवास डॉलर मिलियन दहतुन दाहक्राइम पास अलुत वेलते पोलवाल इकट वक्त अभी अतुलवेलाने दुर तुरत आक्षण वेलते पोलट अतुलवेलाने मूल्यायोजन कलाप वलट अभी अतुलवेलाने एवगेम मेडिकल टूरिज्म वलट अभी अतुलवेलाने एनिसा हेट सजित प्रेमदास मचितुमा आवात हेट कौरु आवात मे परम सत्य एलियट बैकाट वक्त राज्य आदायम डॉलर आदायम वेडिक्रीम पमनाई बधु अड़कर पुलवांगे बधु अड़क्री में पमनाई बडुमिल अड़कर पुलवांगे मैं उदाहरण अद्नको दें बधु गहन गहिल को दें उपयन विट आदाय बद्ध वेडिकरा सीरतीसवा इतकोट गिया वृद्धि अपेक्षा करें रुपये बिलियन सी आई रुपये बिलियन एक पणह खोलतीनवा एक राज्य आदाय बलपयम नोवे मेक सीरतीस सीट विसी हर दक्वा नी कम अड़कर पुलवांग दें अद तरुण व्यवसाय इंट तरुण विधायक निर्धारित मुखद विलाती है तरुण विधायक निर्धारित विलाती है ओन उपयन को सीएल बधुगे वोन अनिपत्ते वेट बधुसा अनेक बधुहर वक्र बधुअली मिरीला ओन उपयन पड़िए सीट हेत्तर बधुअलटमे वन सिद्ध विलातीसा मे तत्व बेरला मेक मुदोगण उपयन विट आदाय बद्ध बिलियन सीयदक्वाहोन सीएल इंदा विसी हतर दक्वा अड़कर अणिपत्ते अपनयन वेडिक्रीम सह ऋजु विदेश आयोजन वलिन डॉलर आदाम वेडिकरला वेट बद्ध सीएड दुला दक्वा अड़कर वेट बद्ध सीएड दुला दक्वा अड़ूना बड़ूमिल अड़ूनवा इतकोट हेम राज्य आदाय वेडिकरा
जीटीजू अग्रीमेंट वाली तेलगे ना अपने पेट्रोल लीटर देशी पना हाट गेन पुलवाण्ण्डव गैस सिलिंडर रुपये तुंद हाट गेन पुलवाण्णा उपेन विट आदाय बद्ध सीर विशियातर दक्वा बस अन्न पुलवाण्णा वेट बद्ध सीर दुराट बस अन्न पुलवाण्णा एक हरहतमय सहने अद्यन पुलवांग ए ओक्कम करण्ण राज्य आदाय बधु आदाय मत पदन पमण पदनम वती अन्न तुव अनेकुत श्रेष्ठ अंगिन ऋजु विदेश आयोजन सह अपनयन वेडिगिरी मत ए वगेम मेड मेडिकल टूरिज्म वगे देवल ओण तरह दान पुलवांग දැන් කොළඹ නගරේ ඕනතරම් පුද්ගලික ස්පිරිතාල හදන්න පුළුවන් දකුණු ඉන්දියානු සහ මාලදිවයිනේ වෙළඳපොළ ඉලක්ක කරගෙන. ඒ වගේම පුද්ගලික විශ්වවිද්‍යාල මේ වලට නැවත මේ රටේ ඉඩ ප්‍රස්තාව ලබා දීම හරහා පිටරට යන මුදල් ප්‍රමාණය අඩු කරන්න පුළුවන් වගේම දකුණු ඉන්දියානු සහ මාලදිවයිනේ ශිෂ්‍යයන්වත් මේට ආකර්ෂණය කරගන්න පුළුවන්. ඉතින් මේ නිසා මෙවැනි ඍජු තීරණ ගන්න ඕන. මේ ඍජු තීරණ ගන්න නැතුව ජනතාවට කිසිම සහනයක් ලබා දෙන්න බෑ. මේ ඒක තමයි රනිල් වික්‍රමසිංහ මැතිතුමා දිගින් දිගටම ඔප්පු කරමින් පවතින්නේ. ඒ නිසා අපි නැවත වතාවක් මහා බැංකුව අධිපතිතුමාට මේ කියන්න කැමති මේ අසාධාරණ අමනෝඥ වැඩේ කරන්න එපා. ඔය 170 වැඩි ගිරීම අයින් කරගන්න සියලු රාජ්‍ය සේවකයන්ට වැඩි වුණා වගේ 10000 ගන්නට අපිට අවුලක් නැහැ. ඔබලාට අයිතියක් නැහැ. මේ රටේ ජනතාවගේ බදු මුදල් දූෂණය කරන්න රාජපක්ෂලා කරපු දෙම යුද්ධෙන් පස්සේ ඔබතුමන්ලා මේ මහ බැංකුව හරහා නැවත කරන්න ලෑස්ති වෙන්න එපා කියන එක අපි කියන්න කැමති. මහ බැංකුව අධිපතිතුමා මාධ්‍ය ප්‍රකාශ කරනවා මේ රටේ ආර්ථික තත්ත්වය මුණාණ්ඩු ආව ඉඳගන්න බෑ මේ යන ක්‍රමයටම තමයි යන්න වෙන්නේ. පඩි වැඩි කරන්නත් බෑ කියලා එතුමා මතකයි. ඒක උඩ දැන් ඔබතුමන්ලාට බැරිද මේ රටේ ආර්ථිකයේ දුර්වල මට්ටමකට කියලා මිනිස්සුන්ට ජීවත් වෙන්න බෑ කියලාද ඒ පඩි වැඩි කරගන්න නෑ. දැන් ඒක ඇවිල්ලා ආත්මార్థකාමී භාවයනේ फलम प्रकाश पिलगण मेरटे आर्ति के हदन बेर पुट इन मेरटे आर्ति के हदन पुलवांग दे अंतिम आवृद्ध हतरट ऋज विदेशाजन सतपहक तविल मुखद हेतु मेरटे वंचाव दूषण होरकम तीन किल जात्यंतर पिलगण सा इतकोट ए अयट दंडुअला स्थिर सार वेडपील कदला आयोजन मित्रशीली परसर मेरट तु निर्माण करला वेडवर्जन अरोमेव नतर करला ඒ වගේම එක වහලක් යට සියලු අනුමැතින් පදා වගේ වන්නතු ගන්න පුළුවන් නම් ඍජු විදේශ ආයෝජන එනවා. ඍජු විදේශ ආයෝජන ආවම ඒක රාජ්‍ය ආදායමට තමයි ඇතුළත් වෙන්නේ. ඒත් එහෙම නැතු හදන්න බෑ තමයි බදු වලින් විතරක් ගන්න ගියොත් තමයි මේ ප්‍රශ්නේ එන්නේ. ඒ වගේම තමයි අපනයනය. අපි මොනවද අලුත් වෙළඳ පොළවල් වලට ඇතුළත් උනේ? කෝකටවත් ඇතුළු වෙලා නැහැනේ අපි. දැන් අසල්වැසි ඉන්දියාව ඩොලර් බිලියන 130ක් විතර හොයනවා තොරතුරු තාක්ෂණ මේ වෙළඳ පොළෙන්. එතකොට මේ මට මතක විදියට ගුජරාත් ප්‍රාන්තයේ මේ මහා ඇමති ගුජරාත් වෙන්න ඕන ඉන්දියාවේ චන්ද්‍රබාබු නායිදු මහා ඇමතිතුමා තොරතුරු වෙළඳ තාක්ෂණ වෙළඳ පොළට ක්‍රමානුකූල ඇතුළුනා. අද 130 දක්වා වැඩි වෙලා තියෙනවා. ඒ ඉන්දියාව හොයන ඩොලර් බිලියන 130 මුදලට සමාන මුදලක් තමයි සෞදි අරාබියාව අවුරුද්දකට තෙල් අපනයනේ හොයන්නේ. එතකොට ඉන්දියාවට තෙල් නැති හින්දා උන් අලුත් වෙළඳ පොළක් හොයාගත්තා. දැන් අතීතයේ අරන් බැලුවොත් ඇමරිකාව ලෝකාර්ථිකයේ නැගිටිනකොට අපිට ඒකත් එක බැරි වුණා. වැඩ වර්ජන වලින් මේ ඍණාත්මක ආකල්ප වලින් අපි වැටුණා. ජපානයේ නැගිටිනකොටත් අපිට කරගන්න බැරි වුණා. චීනයේ නැගිටිනකොටත් අපිට බැරිනවා. දැන් ඉන්දියාව නැගිටිනකොට පවා අපි මේ අලුත් වෙළඳ පොළවල් සම්බන්ධ අවබෝධයක් ඇතුව මේවට ඇතුල් වෙලා අලුත් ආදායම් වැඩි කරගන්න පුළුවන්. ඒක කරන්න බැරි නම් එහෙම කියනවනම් එයා කියන එක අපි පිළිගන්නවා. අපි බලය අරගෙන වැඩක් නැහැ නේ. ජනතාවට සහන ලබා දෙන්න බැරි නම් රජ ආදායම් වැඩි කරන්න බැරි නම් බදු ආදායම් බදු අඩු කරන්න බැරි නම් ඉතින් පට්ටපල් බොරුවක් නේ. ඉතින් එහෙමනම් ඒගොල්ල කියන විදියට අපි කාලා බීලා චූන් එකේ ඉන්නම් අපේ පඩි වැඩි කරන්න උඹලා දුක් විඳ බලලා ඔය කතාව නෝ කියන්නේ. मेहमने विद्युली बल गास्तु कोच्चर तिब्बे सामान्यन रुपयल पंदाहक विद्युली बिल गेवपु एक्केनाट हरद मे दोलोस दाहकट वितर वैडी उनाने देन देदाहक अडुकरा एत पंदाहकें वैडी ओबतुमा मे अपे माध्यम मूलट नितरमेन पुद्गलेक विद्यट मम क्यूवाने मार्तु मास वेनकोट पोड़ी गानक अडुकराय केलिवरला लोकु गानक वैडी करला पोड़ी गानक अडुकरला दान विज्यावता मे कोल्लंग तीरी एक पंदा विधुले बिल दुस दहा दहाट अड़ेन अड़ेला दहदाकने तम पंदा वेपुर गेवन मेन इतना पंदा गेवन प्रमाण आदाय वेडवेलाने किया तेलीटरे रुपये दसी वेडिकरला रुपये पंडा अड़करा मारियान मुद वेडिकर लघुगा वेडिकर अड़कर पोटी गाण अड़कर मार वेडकने दखुन आसिया
නෑ එහෙම වෙන්නේ නෑනේ කොහෙද මේ තුට්ටු දෙකක් නේ අඩු කරන්න හදන දැන් මම දැක්කා අයියේ දාලා තියෙන 118 කින් කියලා ඔබ ගණන් හදලා බලන්නකෝ 118 කියන්නේ රුපියල් 10000ක බිලක් එනවා නම් 1800 අඩු වෙන්නේ රුපියල් 12000ක බිලක් එනවා නම් රුපියල් 2000ක් අඩු වෙවි රුපියල් 2000ක නම් 10000ක් වෙනවා එතකොට 7000කින් වැඩි වෙච්ච එක 2000කින් නේ අඩු කරලා තියෙන්නේ එන්න බෑ නෑ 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 මන් දන්නේ නැහැ කවුරු කොන්ත්‍රාත් බාර අරගෙනද කියලා කලගෙඩි ලාම්පු සෙල්ලම පළවෙනි එක ඒක දැම්මේ ජනාධිපතිවරණ කල් දාන්න නෙමෙයි ජේ.ආර්. ජයවර්ධන 1982 ජනාධිපතිවරණට හෙක්ටර් කොබ්බෑ කඩුව එක මූණ දීලා දින්නා දින්නයින් පස්සේ තමයි කලගෙඩි ලාම්පු සෙල්ලම දැම්මේ පාර්ලිමේන්තුවේ කාලේ දික් කරගන්න එනිසා විදායක ජනාධිපති ධූරය අහෝසි කරන්න නම් පාර්ලිමේන්තුවේ 3/2 අරගන්න ඕන ඉස්සෙල්ලා ඊට පස්සේ ජනමත විචාරණකට යනවා. ඉතින් පාර්ලිමේන්තුව 3/2 නැහැ නේ. අපි දෙන්නේ නැහැ නේ. මොකද විදායක ජනාධිපති ක්‍රමය අහෝසි කරන්න ඕන කියලා මතයක හිටියත් මේ වෙලාවේ මහ පොළොවේ ජනමතේ මේ 225 තීරණය කරන්න බෑ. දැන් මේක අහෝසි කරා කියමුකෝ. අහෝසි කරොත් මේ ඉන්න 225 එන්නේ ජනමතය නැති 225 එන්නේ අගමැති කෙනෙක් තෝරන්නේ. මේ 225 බහුතරයමනේ කෙලි රමුක් වෙලා නිවැරදි කියලා විශ්වාස භංග යෝජනා ආදී පක්ෂ අතර පක්ෂෝ ඡන්ද දුන්නේ. ඒතොර ඒ වගේ කට්ටියකට පුළුවන්ද විදායක අගමැති කෙනෙක් තෝරන්න? එහෙම කරන්න දෙන්න බෑ. ඒ නිසා 3/2 අපි දෙන්නේ නැහැ. සමහරක් අය කියනවා සමගි ජන බලවේගයේ කුඹට ඒක බෝඩ් එකේ විතරයි සමගි තියෙන්නේ. ඒ කිසිම සමගියක් නැහැ කියලා සභාවෘත්ති නැහැ කියනවා. ඕන කෙනෙකුට ඕන දෙයක් කියන්න පුළුවන්. ඕනම පක්ෂයක ප්‍රජාතන්ත්‍රවාදීව අදහස් තියෙනවා. සමහර අදහස් ටිකක් උද්වේග කරයි, සමහර අදහස් ටිකක් සැර අඩුයි. ඉතින් එහෙම ඒවා කොහෙද නැත්තේ? එහෙම ඒවා තියෙනවා. එතකොට මෙතන ප්‍රශ්නේ තියෙන්නේ අපි බලන්න ඕන රටේ භූමියේ සිද්ධ වෙන දේවල් එක්කනේ. ඒ නිසා භූමියේ සිද්ධ වෙන දේවල් එක්ක මහ ජනතාව ඉන්නේ සමගි ජන බලවේගයත් එක්ක. ඔය සමගි ජන බලවේගයට අපවාද ගහන්න අපි දිනයි කියලා බයට. පළ ඇතිරුකට තමයි ගල් ගහන්නේ හොඳේ. ඒ රටේ දැන් සමහර කරලා මහ ධම්මතුරේ ණයම් ගුලියක් පොටේ ගොඩ වෙලා යනවා කියව සමහර පක්ෂයන්. ඒ සමහර පක්ෂ ගැන මට කතා කරන්න බෑනේ. මං කතා කරන්නේ අපේ පක්ෂ ගැන. සෙන්ට්‍රල් බැංක් வந்து அவங்கட அந்த சாலரிய 170ல கூட்டி கொண்டிக்கு இது வந்து 2009ல மஹிந்த ராஜபக்ச யுத்தத்தை வெற்றினா பிறகு இந்த நாடு அவங்கட ஃபேமிலியிடம் அவங்களோட நிக்கியாக்கள்னு உரிமைகள்னு யோசிச்சு இந்த நாட்டிலேக்கிய இந்த நாட்டு மக்கள்ட சொத்துக்களை இந்த நாட்டு மக்கள்ட இதில் அந்த களவாண்டி இந்த நாட்டை பங்குலத் பண்ணின மாதிரி தான் இந்த மகாபேங்குக்காக்களும் இந்த எக்கனாமிக் கிரைசிஸ் உள்ளுக்கு வந்து இதை கொஞ்சம் டெம்பரரி மேனேஜ் பண்ணி அவங்க 170 சம்பளம் கொடுங்க. மகாபேங்குலிக்கு பிஎன்ஒனோட சம்பளம் வந்து 1,80,000 மட்டாவிக்கு. ஏன்னா அவங்க வந்து இந்த வேறெங்கிலும் இந்த உலகத்துலேருந்து வந்தாக்களா. இந்த கவர்மெண்ட் வந்து கவர்மெண்ட் செவன் மார்க் 10,000 ரூபா கூட்டிட்டு இவங்க 170 கூட்டிக்கொள்ளுங்க. இது வந்து இது வந்து நியாயம் இல்லை. ஆகவே சென்ட்ரல் பேங்க் கவர்னருக்கு நாங்க சொல்ற இந்த 70,000 170ல கூட்டின சாலரி சர்க்குலரை ரிவைஸ் பண்ணணும். அப்படி இல்லாமட்டுண்டாக இந்த நாட்டில் உள்ள எல்லா கவர்மெண்ட் சர்வன்மாருக்கும் 170 சம்பளம் கூட்டணும். இயே சத்தியே மமத் முஜிபல் ரஹ்மான் இடோ பார்லிமென்ட் மந்திரி துமத் மகாஜன உபயோகிதா கமிஷன் எதிரே பெனி சிட்டியா மேரட்டே விதுலி பில சம்பந்தேங்க காரண சம்பந்தே அப்பே மதவாதே சா அப்பே அதஹச எதிரிபத் கரன். இது அபி பொம பஹதிலுவ கியுவா විදුලි බල මණ්ඩලය විසින් කරන ජාතික අපරාධය පිළිබඳ දැන් ඊයේ පුවත්පත්වල තියෙනවා CB spokesman suggests students should study by oil lamp මේ DGM කෙනෙක් නොයෙල් ප්‍රියන්ත කියලා නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරී විදුලි බල මණ්ඩලය කියනවා මේ රටේ දරුවන්ට පුළුවන්ලු මේ මොකෙන්ද මේ ඉටිපන්දමෙන් පහනෙන් අධ්‍යාපනය ආරම්භ මේ කියන්නේ කවුද විදුලි බල මණ්ඩලේ DGM යන්න එපා ඉස්කෝලයක් ළඟින් ආ සිරිසඟමෝ කරයි පාසල් ළමවට අහුනොත් මෙච්චර අද මුළු මේ රටේ පාසල් දරුවෝ ඇප් එකක් අතේ තියාගෙන ඈ තමන්ගේ අධ්‍යාපන කටයුතු වලට මේ ලැප්ටොප් ඉල්ලන්නනවා ඈ ෆෝන් ප්‍රමාණයක් පාවිච්චි කරනවා මේ රටේ දරුවෝ මේ විදුලි බල මණ්ඩලේ DGM කියනවා මේ රටේ ළමයිට කාලය ඇවිල්ලා තියෙනවලු පොල් තෙල් පානේ ඔයිල් ලැම්ප් එකේ අධ්‍යාපනය හදාරන යන්න නම් එපා ඉස්කෝලයක් ඉස්සරහ එල්ලයි කකුල් දෙකේ ලැජ්ජයි DGM ලැජ්ජයි ආ මේකද විදුලි බල මණ්ඩලය දැන් ඇත්තම කතාව මොකද්ද විදුලි බල මණ්ඩලයට පුළුවන්කම තියෙනවා 135කින් මේ රටේ විදුලි බිල අඩු කරන්න දැන් ගිය ඔක්තෝබර් මාසේ ගිය ඔක්තෝබර් මේ වෙනකොට රටේ බේකරි 1000ක් වහලා තියෙනවා විදුලි බිල දරා ගන්න බැරුව
කුඩා මධ්‍යම පරිමාණ ව්‍යාපාර මං හිතන්නේ 27000 මේනකොට වැටලා තියෙනවා විදුලි බිල දරාගත නොහැකි දැන් ගිය අවුරුද්දේ අපි ඔක්කොම දන්නවා මේ රටේ තියෙනවා ආයතනයක් කාලගුණ දෙපාර්තමේන්තුව ඒගොල්ලෝ කිව්වා ලංකාවට වහින්නේ නැහැ කියලා වහින්නේ නැහැ කිව්වහම විදුලි බල මණ්ඩලයේ සහ අමාත්‍යාංශ එකතු වෙලා මේ රටේ කර්මාන්ත සහ හෝටල් වලින් 112ක් විදුලි බිල වැඩි කළා මෙන්න මොකද උනේ ඔක්තෝබර් ඉඳන් නාන් ස්ටොප් ඇස්සා ලංකාවට ඊට පස්සේ මොකද උනේ විදුලිය නිෂ්පාදනයේ ජල විදුලිය ජලය පාවිච්චි කළ විදුලිය නිෂ්පාදනයේ 60% සිට 85% දක්වා ඉහළ ගියා පසුගිය ඔක්තෝබර් මාසයේ සිට දෙසැම්බර් මාසය දක්වා ඉතාම කුඩා පිරිවැයක් ගියේ ඔක්තෝබර් ඉඳන් දෙසැම්බර් වෙනකන් මේ රටේ විදුලිය නිෂ්පාදනය කරන්න ඒත් වැරදි තීන්දුවක් මම දන්නේ මේ කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව හින්දාද උනේ කවුරු හින්දාද උනේ 112කින් විදුලි බිල වැඩි කළා විශේෂයෙන්ම සංචාරක ව්‍යාපාරයට සහ කර්මාන්තවල බිල දැන් මේ රටේ සියලුම කර්මාන්ත වැටි සිටිනවා නමුත් විදුලි බල මණ්ඩලය මොකද කළේ අපි දන්නවා විදුලි බල මණ්ඩලයේ තියෙනවා ජෙනරේෂන් ට්‍රාන්ස්පෝටේෂන් ඇන්ඩ් ට්‍රාන්ස්මිෂන් හරිද මේ සෙක්ටර්ස් තුනේ දැන් මේගොල්ලෝ දෙන්නේ මේ තමන්ගේ අදහස් තමන්ගේ පිරිවැයේ බජට් එක දෙන්න එපා ලබන අවුරුද්දට කොහොමද දුන්නේ ඒගොල්ලෝ හරියට එකපාරක් කළා ඒගොල්ලෝ රෙකමන්ඩ් කළා 135කින් විදුලි බිල අඩු කරන්න ඕනි කියලා ඊට පස්සේ අමාත්‍යාංශේ මේකට මැදිහත් වෙලා අමාත්‍යාංශයට ඕන විදියට විදුලි බල මණ්ඩලය තමන්ගේ කාර්යභාරය වෙනස් කළා වෙනස් කළා අධික පිරිවැයක් ඔවුන් හදලා යවපු අවසාන වාර්තාවේ වැඩි පිරිවැයක් දාලා තමන්ගේ බජට් එක ඕවර් එස්ටිමේට් කළා अमात्यांशनावट अपे रटे आवासनावट करमेट लेक हाउस के हिटपू सिक्यूरिटी मैनेज विदुर्बल मंडले सभापति हरद हिथिंग हेमारी विदुलिय दिन का लोकुदे इसको लाइड ओ मारी हेमेने के तरह इन डीजेम डीजेम आते मम दान मम दान या मलेशिया कर ओण मंग या तो कि दिना इस मेरटे अहिंसक 45 लक्ष शिशुंट अपासकरण्यप हरना मेरटे मिनस मेवन अमात्यवर वहाम विनय परीक्षण चाम विनय परीक्षण लमट पोलतेल पाने पहाने अध्यापने कीनरा नव ताक्षर लोक इदिटन मोहतक अपेरटे विदुबल मंडल की रणिल विक्रम सिंह अमात्य कथागर नमक आर्टिफिशियल इंटेलिजेंस हांडु विदुबल मंडल नियोज सामान्य अधिकारी पोलते पहाने अध्यापने इतम පහත් නිලධාරීවාදයක් සහ අමාත්‍යාංශයක් ඒ නිසා අපි විදුලි බල ඇමතිවරයාට කියනවා ගිය දෙසැම්බර් හරණ ගිය ඔක්තෝබර් ඉඳන් බිල රිවර්ස් කරන්න අනික මේ රටේ ගෙවල් විශාල ප්‍රමාණයක විදුලි බිල කපල හැබැයි මිනිසුන්ට ඒ මිනිස්සු තමන්ගේ දරුවගේ නෝනගේ කන කර උගස් තියලා ආයිත් ලයිට් ගන්න යනවා ගන්න ගියාම ආයිත් රීකනෙක්ෂන් චාර්ජස් ගන්නවා මේ හිතප්පුවක් තියෙනවනේ මේ ජනාධිපතිටත් මේ ආණ්ඩුවටත් මේ ඇමතිටත් मे मिनसुगे लाइट कपाने मिनसुट बिल गेवागे नहीं मैं नोह किया मत करुणा कर ला रीकनेक्शन चार्जेस गहन दे पा मेरटे अहिंसक मिनसुटे हेम खबले लिपट रिच मिनियट अमार जीवत्ते ने मे मे मिनसु ओको मेडकाने महाबैंक में मे ये मिनसुगे बड़ी सीट है मेरटे मिनसु अमार जीवत्ते ने ये मिनसुटे विधुल बिल गेवागन बेरी विधुल कपल गिनते मिनसु කඩකර උගස්තිලා ආයිත් මේ විදුලි බිල කනෙක්ෂන් එක ගන්න ගියාම කනෙක්ෂන් චාර්ජස් කියලා 3000ක් ගන්න එක වහම අත්හිටවන්න ගියා ඔක්තෝබර් මාසයේ සිට බිල රිවර්ස් කරන්න 35% කවම සහනයක් මේ රටේ ජනතාවට ලබා දෙන්න කියලා රනිල් රාජපක්ෂ රජේනුත් කාංචන විජේසේකර අමාත්‍යවරයාගෙනුත් අපි ඉල්ලා සිටිනවා පාර්ලිමේන්තුවේ ඔබතුමා කිව්වට හරියන්නේ නැහැ පාර්ලිමේන්තුවේ කියන සේවල් සැබෑ වෙලා නැහැ करुणा करला सीएट दला किंग एपा सीएट तीस पा किंग विद्युत बल मंडल मुलिम प्रकाश कर दे में एम तुमा मेदिया तेला एक आडू कराने उत्साह कराने पा उब तुमा जनता उठा दे रहे ना करुणा करला सीएट तीस पा किंग में विद्युत बिल आडू कराने के ला अभी राज्य इंगिला सी ये
නැහැනේ මේ දැන් ඉතින් මෙහෙමනේ දැන් ගිය මාස 3ම අති මේ විදුලි බල මණ්ඩලයේ 530 වෙනි වගන්තියේ බොහොම පැහැදිලිව තියෙනවා විදුලි බල මණ්ඩලය කියන්නේ ලාභ ලබන ආයතනයක් නෙමෙයි විදුලි බල මණ්ඩලයේ තියෙන්නේ මේ රටේ මහ ජනතාවට අවශ්‍ය විදුලිය උත්පාදනය කරලා ලබා දෙන එක දැන් ওই විදුලි බල මණ්ඩලය ගිහිල්ලා ප්‍රයිමරි ඩීල කෙනෙක් ගාව මහ ජන මේ මේ විදුලි බල මණ්ඩලයේ මිලියන් 4000ක් තැන්පත් කළ විනාශ කළා මීට අවුරුදු 12කට උඩ තමුන්නාන්සලා දන්නවද විදුලි බල මණ්ඩලයේ මිලියන් 4000ක් ඈ ගිහිල්ලා ප්‍රයිමරි ඩීලර් කෙනෙක් ගාව ඉන්වෙස්ට් කළා මේ මිලියන් අද මේ මිලියන් 4000 තිබ්බනම් අද මිලියන් 12000ක් වෙලා ඉතින් මේවත් කියවන්නේ මා ජනතාව ඉතින් එහෙම තත්ත්වයක් තියද්දි මේ හැම මිනිහම ගිහින් කිව්වේ එතන ගිහින් කිව්වේ මේ විදුලි පිරිවැය අපි ඔක්කොම කිව්වේ විදුලි මණ්ඩල විදුලි බල මණ්ඩලයේ ඒ ඔබතුමා කියන 33 දෙනාම කිව්වේ විදුලි බල මණ්ඩලය මේ කොමිසමට දීලා තියෙන වැරදි දත්ත විස්තර සහ වැරදි බජට් එකක් මේක ඕවර් එස්ටිමේටඩ් අනික විදුලි බල මණ්ඩලයට මෙච්චර මුදලක් අවශ්‍ය මේ ඒ හදලා තියෙන තමුන්නාන්සලාට කියනවා මම මේක රටේ ජනතාව දැනගන්න පුවත්පත්වල පර කරන්න මේ එස්ටිමේට් එක මේකේ තියෙන විශාල විදියට ඕවර් එස්ටිමේට් කරලා ඒකයි අපි කියන්නේ මේක 135කින් විදුලි බිල අඩු කරන්න හැකියාව තියෙනවා තීදි තමයි මේ විදියට ජනතාවට බර දෙන්නේ ඒක තමයි අපි පැහැදිලිව කිව්වේද කියලා ඔව් ඒ විතර නේ ආරංචි විදිය නම් බිලියන් 70ක් විතර ඔවුන්ගේ ලාභය තියෙනවා කියලා විදුලි බල මණ්ඩලය කියන්නේ ලාභ ලැබිය යුතු ආයතනයක් නෙමෙයි ජනතාවට සාහනදායි මිලට මේ මූලික අවශ්‍යතාවයන් ලබා දිය යුතු ආයතනයක් හරි ඒක කරන්නේ නැහැ ඒ නිසා ඒ විදුලි බල මණ්ඩලය එක මේ මේ මොකද අපි දන්නවනේ දැන් හැමෝම විදුලි බල මණ්ඩලෙත් අපි දන්නවනේ හැමදාම කොහොමද පව් ගිය කාලේ මේ මාෆියාව තිබ්බේ Tamanට ඕන ඕන විදියට පඩි වැඩි කරගෙන හරිද ඒකමනේ දැන් විදුලි බල මණ්ඩලය ගැන විතරේ මේ රටේ මිනිස්සු කතා කරන්නේ නමුත් අපි කියන්නේ කරුණා කරලා මේ රටේ ජනතාවට 135ක සහනයක් කරන් දෙන්න කොමිසම් සභා කොමිසම් ඉදිරිපත් වෙන්න ඕනේ කොමිසම නාම මාත්‍රික කොමිසමක් වෙන්න බෑ කොමිසම තියෙන්නේ විදුලි බල මණ්ඩලයටත් අමාත්‍යවරයාටත් ඕන විදියට රඟන්න නෙමෙයි කොමිසම තියෙන්නේ ජනතාවගේ පැත්තේ ඉඳගෙන මිනිස්සු කියන දේවල් අහලා ඒ මත ඉඳගෙන අපි අභියෝග කරන ආණ්ඩුවට දැන් අවසානයේ ඉදිරිපත් කළ තියෙන විදුලි බල මණ්ඩලයේ ඇස්තමේන්තුව මේ රටේ ජනතාවට බලන්න අවස්ථාව ලබා දෙන්න මොකටද ඉල්ලා ඉන්ටරික් කරන්න ඕනේ සමාවජනය කරන්න කොහොමද එහෙම ප්‍රකාශනයක් කරන්න පුළුවන්ද විදුලි බල මණ්ඩලයේ ඩීජේ කෙනෙක්ට ශෝක්නේ කනගාටුව ඈ ශෝක්නේ එහෙම කරලා කනගාටුව දෙන්න තුන් හතර පාරක් අහනවා තුන් හතර පාරක් අහනවා ඒ ප්‍රශ්නේ එකපාර හිතාම ද්වේෂ සහගතව කිව්වොත එහෙම නැත්නම් හිතාමතා සැලසුම් සාගතව කිව්වද කියනකේ ඒ නාලිකාව එක්කෙනා ප්‍රශ්න හද්දි දිගින් දිගට මාන ඔව් අවසානේ දහනවා මේ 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 දැන් මේ නවීන තාක්ෂණය පාවිච්චි කරලා මේ සිසුන් අධ්‍යාපන කටයුතු කරන්නේ ඔව් කියනවා ආයෙත් කියනවා ඒකම ඔය විදියට සිත් ඇවුල් හදන්න ගියොත් ඉතින් එයාට එහෙනම් මේ මේ ටෝල් ෆාම් එකක් දාගන්න එයාට ඈ එහෙම එහෙම කරන්න බෑ කරුණා කරලා බොහොම తాවකාලිකව සේවය අත්දිනවන්න ඕන එහෙම කියලා ඕනේ සමාවජනය කරන්න නැතුව මේ නිකන් සමාවජනය කරලා හරියන්නේ නැහැ විදුලි බල මණ්ඩලය සම්බන්ධයෙන් අපි ඒක තමයි කිව්වේ එකම එකක් කියන්න ඕනේ ගොඩක් කාලයකට පස්සේ අනුර කුමාර දිසානායක මහත්තයා ඇත්තක් කිව්වා අපිට ලැබෙන්නේ 10ට අඩුවේ එහෙම නැත්තම් 50ට වැඩියෙන් 50ට වැඩියෙන් කිව්වේ අර එයාට උදව් කරන බස්සලින් අදින ක්‍රවුඩ් එක සහ අර ටෝල් ෆාම් එකේ Facebook වල නිවන් සැප ලැබේවයි මාලිමඩ ජය වේවයි කියන කණ්ඩායම ධෛර්යමත් කරන්න ඇත්ත කතන්දරේ ඕකනේ එතුමාට ලැබෙන ගාණේ එතුමා පැහැදිලිවම කිව්වා 10ට අඩුයි කියලා මොකද තමුන්නාන්සේ ඔක්කොම දන්නවා ගෝඨාභය රාජපක්ෂ මහත්තයාට මේ රටේ සියලුම 56ට පස්සේ මේ රටේ ජාතිවාදී වපුරලා මේ රටේ පාස්කු උපහාරය නිසා එක්සත් ජාතික පක්ෂ පොළොවෙන් යට අඩි 5ක් යටට වැටෙද්දි
मेरठे ट्यूशन मास्टर लंका मध्य पार ताप्य अभ्यला एमसीसी की एक बैसकल पुलवां कार्यपूलवां उपास कमल दलदा बंद इवरा उपास कमल जयश्री महबोधी घी इवरा ट्यूशन मास्टर की अद्दी पोदाट पंसली बनदाल राजपक्ष चंदेन की अद्दी मे उप मेद गोटापे राज पिटरट इटे आया मेदपेर दिग यूरोप इला गोटापेट मुने हटन सजिद प्रेमदास महत्ट रणिल विक्रम सिंह महत्य काकुलेन तदिदी मे सेलो अभियोग मेदे पनस्पा गटन मे पनस्पा अड़कलाम दाहतराय ये दाहतर दिगे मेदुआम हताय यदा गोटापे राजपक्ष महत्य रमित हटनम लक्ष्य लक्ष हता सजिद प्रेमदास महत्य गतन मेरटे जनाधिपति सजिद प्रेमदास महत्व इतकोट दंतमुन्नाशल बलन पनस्पह गत्त सजित प्रेमदास इन लक्ष तुना गत्त अनुर कुमार इन सामान्य लक्ष हेट तुना हेट पहत तर ओणे जनाधिपति सीट पनस पनस्पह गत्तनाट हेट तुना गाने कदले तुण गत्तनाट हेट तुण गाने कदले मोडिशोर गिहन तीनवना गण इसकोले तुण श्रेणी गिहन तीनवना मे सरल गणित मे गटल दिन सा अभी धनवा राजपक्ष के कंदूर क्वच्चर दिएगी अवसान उठा लक्ष विशाखिपा इतर वे एक अनुर कुमार मात्र धन हंगेनवा इन तम की अभी लभन दहाट पहाल अभी धनवाणी मैं इटे लभनवा सही तुम हर अभी लभन दहाट पहाल तुम पना जनाधिपति पना से क्या सा मे गणित पीति बंधव अभी सतट वेनवा ये गोल्लांगे मे क्रियाकार की बंद अनुर कुमार दिशा मत अवरू गारगट पास ने तुंट निम भय तीन निम तरह भय तीन सीट तुंट निम ये तुण पुंबन संहार आयतन बैठ नहीं अभी देखो तरंगे तीन राजपक्ष एक अभी तरह अड़क अनुर कुमार दाहेट पल दागर बस नहीं राजपक्ष महत्ते अभी तंगे अभी राजपक्ष नेमदा तरह मे बेस्ट जेपी मेन अद मे जेपी बतकर अरगले अरगले अन्नी पागे अनुर कुमार नाक अरगले अन्नी पागे अनुर कुमार अरगले वासी अभी मे जनता की अदी राजपक्ष तरह नायक बाग अन्नी पा अरे दे अभी क्या नहीं कही अभी जनता अति सचिन अभी तो प्रश्न अभी कथा कर अभी वेगुद नम एत की बो हम पेन पेर तम दाइट अड़े उबतुमा अप्रेल अट अनुर कुमार अप्रेल हत अनुर कुमार महत्य वीडियो कर बल को सजिद प्रेमदास महत्य के अरगलेट अन्न रटे जनता अन्न के लिए नीति कदल पैंगेनो निदास पैंग मतरने सजिद प्रेमदास महत इत रणिल विक्रम सिंह महत्य के दर अरदे रणिल विक्रम सिंह महत्य कले अरगलेट बुरी बिर्यानी पैकेट मे बुआरी होटल एक तुम्हें कले अरद अरगलेट नायक दिन जनता नायक नदी अरगल अपीने के अन्न पा कि यान बलन को वीडियो अरगे सजिद प्रेमदास की अन्न की इतिहास सत्य कथा